ඉතින් අද අපි කතා කරන්නේ ටිකක් වෙනස් මාතෘකාවක් කියන්නත් පුළුවන්. අනිත් කතා කරමු මාතෘකාවක් කියන්නත් පුළුවන්. අද අපි කතා කරන්නේ Raspberry Pi ගැන. ඉතින් පොඩ්ඩයි. හරි. අද අපි කතා කරන්නේ Raspberry Pi ගැන. ඉතින් මේ Raspberry Pi වෙනස් මාතෘකාවක් නෙමෙයි. හැබැයි ටිකක් ඇඩ්වාන්ස් මාතෘකාවක්. ඉතින් මම හිතුවා ඔයගොල්ලෝ Python වගේ නැත්නම් programming language එකක් ගැන දන්නේ නැතුව මෙන්න මේ විදියට Raspberry Pi කරලා වැඩක් නැහැ. ඉතින් ඊළඟට ගේන වීඩියෝස් Python, Java ඒ වගේ programming language සම්බන්ධව අරන්. ඉතින් ඒකට පොඩි ටුකුලක් වෙන තමයි මම hacker rank එක ගැන පොඩි වීඩියෝ lesson එකක් කරන්න ඕනේ. ඉතින් අද මම කතා කරන්නේ කොහොමද OS එකක් install කරගන්න කියලා Raspberry Pi එකට. මම Raspberry Pi එකක් unbox කරා. ඊට පස්සේ ඒකේ prices ගැන කතා කරා. මොනවද අද කතා කරන්නේ කොහොමද OS එකක් install කරන්නේ කියලා. ඉතින් ඊළඟට පස්සේ අපි කතා කරමු වැඩක් කරගන්නේ කොහොමද කියලා. මේකට අපිට අවශ්‍ය software install කරලා, අපිට අවශ්‍ය program run කරලා, අපිට අවශ්‍ය testing කරලා, අපිට LED එකක් on කරලා, ඒකට තව ගොඩක් වැඩ කරන්නේ කිය තමයි අද කතා කරන්නේ. හරි. ඉතින් අපි දැන් මුලින්ම යමු එකට ගිහිල්ලා අපි සර්ච් කරමු Techivios කියලා. Techivios. හරි. අපේ වෙබ්සයිට් එක යමු. වෙබ්සයිට් එකේ උඩින්ම නෙමෙයි දෙවෙනියට තියෙනවා how to install OS to Raspberry Pi use Pi image or no software. හරි. අපි ක්ලික් කරමු. ටික අප්ලෝඩ් වෙන්න වෙලා යනවා. හරි. ඉතින් මෙතන මම මුලින්ම දාලා තියෙනවා ඔයගොල්ලන්ට මම මේ බ්ලොග් එකේ link එක දාන්න. මම මෙතන මුලින්ම දාලා තියෙනවා YouTube link එක unbox කරන. ඉතින් ඊට පස්සේ කොහොමද දාලා තියෙනවා ඔයගොල්ලන්ට මෙහෙම. ඔයගොල්ලන්ට Raspberry Pi එකට OS එකක් install කරගන්න එක ක්‍රමයක් තියෙන්නේ SD card එකක් කරා. හැබැයි ඒ SD card එක කරා OS එක boot කරන ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි noob කියන්නේ. හරියට මෙන්න මේක. අනිත් එක තමයි Pi image. ඉතින් ඔයාලට මෙච්චර ගන්න තියෙන්නේ. ඔයාලට PC එකක් තියෙනවා නම් whole app එකක් තියෙනවා නම් ඔයාලට යන්න පුළුවන් Raspberry Pi website එකට. Raspberry Pi website එකට ගිහිල්ලා හරි මම ඒකට යන්නම්කෝ දැන්. ඊට පස්සේ මම මෙතන software වලට යනවා. software වලට ගියාට පස්සේ Raspberry Pi OS මෙන්න මෙතනින් download කරගන්න පුළුවන් Pi image එක. ඉතින් මේ Pi image එක use කරලා ඔයාගේ SD card එක PC එකට ලැප් එකට plug කරන්න ඕනේ. ලැප් එකට ඔයාගේ PC එකට plug කරලා ඕගොල්ලෝ මෙන්න මේක select කරලා මෙතන choose OS කියන එකට ඕගොල්ලෝ OS එක select කරන්න පුළුවන්. choose storage කියන එකට ඕගොල්ලන්ට පුළුවන් ඔයාගේ SD card එක storage කරලා ඒක boot කරන්න. boot කරාට පස්සේ SD card එක අරන් ගලවලා අරගෙන ඕගොල්ලන්ට පුළුවන් Raspberry Pi එකට plug කරන්න. අනිත් එක තමයි noob කියන්නේ. හැබැයි මේ noob කියන එක ටිකක් පරණයි. ඒක පරණ වෙන්න හේතුව කියන්නේ ඒක ටිකක් කලින් ඒකට කලින් version වල දීලා තියෙන්නේ. ඉතින් දැන් වෙනකොට මේක ඇත්තෙන්නේ නැහැ. නමුත් මම මේක buy කරේ කැනාකික් කියලා එකක්නේ. දැන් ඕවා මහ පරිමාණයෙන් ඕවා සෙල් කරන කට්ටිය ඉතින් ඒ කට්ටියට ලේසි විදිය තමයි ඔය විදිහට noob එකක් SD card එකට install කරලා අපිට SD card එක වෙන එක. ඉතින් ඒකින්ද මට SD card එකට noob එක install කරලා ඉවරලා තිබ්බා. එතකොට අපිට පුළුවන් SD card එක කෙලින්ම Raspberry Pi එකට plug කරනවා. ඊට පස්සේ ඕගොල්ලන්ට screen එකක් plug කරගන්න වෙනවා. මොකද පළවෙනි පාර කරද්දී screen එක අනිවාර්යෙන් අවශ්‍යයි. mouse එකකුයි keyboard එකකුයි. ඊට පස්සේ ඕගොල්ලන්ට අවශ්‍ය මෙතන තියෙනවා MBMC ඔය වගේ Raspbian කියන හරි OS එක ඔයගොල්ලෝ install කරගෙන ඔයගොල්ලන්ට install කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ language එක keyboard එක ඕක select කරලා හදාගන්න තියෙනවා. හරි අපි start කරමු. ඉතින් මම ඔයගොල්ලන්ට recommend කරන්නේ Pi image use කරන්න කියලා. බැරි නම් ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් කඩේකට ගිහිල්ලා noob එක දාලා කියන්න දෙන්න කිව්වොත් දෙයි මම හිතන්නේ. ඉතින් මේ noob එක install කරන්න ඉතින් මෙතන දීලා තියෙනවා. මම මේ Pi image එක. ඉතින් මම මෙතන link එකක් දාලා තියෙනවා. ඔයගොල්ලන්ට ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලනවාට පුළුවන් මෙතන link එක click කරලා මෙන්න මේ link එකටම යන්න. ඒකට ගිහිල්ලා
ඔයාලා මෙතන download for Windows ඔයගොල්ලෝ මේ ක්ලික් කරන්න පුළුවන්. Ubuntu එකක් නම් Ubuntu පුළුවන් නැත්නම් macOS නම් macOS use කරන්න පුළුවන්. ඉතින් ඔන්නම download කරගෙන ඊට පස්සේ මෙතන තියෙනවා ගහ ගන්න විදිය. يعني plug කරගන්න විදිය. දැන් ඔන්න මේක කරලා choose select කරන්න තියෙන්නේ. choose කරන්න තියෙනවා. දැන් ඔය විදිහට අපිට පුළුවන් write කරගන්න. ඔක write කරනාට පස්සේ continue දෙන්න තියෙන්නේ. එච්චරයි. ඉතින් ඔයගොල්ලෝ හොයනවා නම් මේක plug කරන විදිය මේ තියෙන SD card එක ඔයගොල්ලෝ මේක plug කරන්න පුළුවන්. ඒක plug කරගෙන වැඩ කරන්න පුළුවන්. ඊට පස්සේ ඒක අරගෙන ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන තියෙන මෙන්න මේ port එකට මෙන්න මේ විදිහට මේ SD card එක plug කරන්න. ඉතින් මම හිතනවා මේක visual විදිහට පෙන්වන එකයි කියන්නේ මෙන්න මේ digital විදිහට පෙන්වන එක ඔයගොල්ලන්ට තව ලේසියි කියලා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ මෙන්න මෙතන link එකකිනුත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කරන්න ඕනේ. ඉතින් මම සිංහලට මම ලියලා මේක දැන් ඔයගොල්ලෝ ලේසියිද. මෙන්න මේක keyboard එක mouse එක මෙතන ඔයගොල්ලන්ට screen දෙකක් use කරන්න අවස්ථාව දීලා තියෙනවා මේ B version එක කියන්නේ model B එකේ මම දන්න විදිහට. ඉතින් ඔයගොල්ලන්ට කැමති නම් screen එකක් use කරන්න කොහොමද මම use කරන්නේ එක screen එකයි. ඉතින් එක screen එකේ micro HDMI cable එක use කරලා ඔයගොල්ලෝගේ lap එකට හෝ screen එකට plug කරලා අර port එකට power දීලා කියන්නේ මෙන්න මේ port එකට power දීලා ඊට පස්සේ මෙන්න මේ ethernet එක ඔයගොල්ලන්ට wifi ගන්න ඕන නම් එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මේක on කරලා setup session එක කියන්නේ අනිවාර්යෙන් setup session එකක් යනවා මම මේ කියු විදිහට උළු මේකේ තියෙනවා. ඒකට ගිහිල්ලා මෙන්න මේ විදිහට අපිට ඕන keyboard මේව කරලා මේව select කරන්න තියෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට open. එහෙනම් මේ විදිහට open වුණාට පස්සේ එකපාරටයි මේකත් එනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නානේ OS එක install කරනවා කියන්නේ ලේසි වැඩක් නෙමෙයි. කොහොම හරි ඔයගොල්ලෝ මෙන්න මේක ආවට පස්සේ next දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් country එක, language එක, time zone එක ඔය ටික select කරන්න. US keyboard එකට ඒව ටික select කරලා ඔයගොල්ලන්ට පුළුවන් මෙතන password එකක් දෙන්න. ඊට පස්සේ මම කිව්වා වගේ මේක inbuilt wifi තියෙන හින්දා ඔයගොල්ලන්ට පුළුවන් wifi ඔයගොල්ලෝගේ wifi එක select කරගෙන එතනින් connect කරගන්න. ඒක කරලා update එකක් આવුවොත් ඔයගොල්ලන්ට update එක එතනින්ම කරගන්න පුළුවන්. නැත්නම් skip කරන්නත් පුළුවන්. එහෙම කරලා ඔයගොල්ලන්ට පුළුවන් restart කරන්න. ඉතින් මම කියන්නේ මේ කටිය කියන විදිහට ඔයගොල්ලෝ install කරාට පස්සේ ආයෙ restart කරන්න. ඒක OS එකක් install කරාට පස්සේ පුරුද්දක් විදිහට පොද දෙයක් විදිහට එතකොට restart වෙලා ආයෙ සුපිරි PC විදිහට on වෙනවා. ඉතින් හරි. කොච්චරද on වෙයි කියලා මම අනිවාර්යෙන් හිතනවා. මෙහෙමනේ. ඒක තමයි නියම setup එක. ඉතින් අතම කිව්වොත් මාත් කරේ ඔය ටික තමයි. කොහොම හරි අන්තිමේදී මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට පුළුවන් Bluetooth use කරන්න. එතකොට මෙන්න මෙතන තියෙනවා web browser එකෙන් ඔන්න ඔය ගොඩක් දේවල් use කරන්න. ඉතින් ඔක තමයි වැඩේ. මම තව පොඩ්ඩක් පෙන්නන්න. මගේ එක පොඩි ටිප් එකක් තියෙනවා. මම ඒක ඔයගොල්ලන්ට පෙන්නන්න. නමුත් කියන්නේ නැහැ. අද Raspberry Pi එක මගේ PC එකේ වැඩ කරන විදිය මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඒක කරන විදිය තව වීඩියෝ එකක් බලාපොරොත්තු වෙමු. හරි. ඉතින් මම මෙන්න මේ විදියට මගේ Raspberry Pi plug කරලා තියෙනවා. මේකට screen plug කරලා නැහැ, keyboard plug කරලා නැහැ, mouse plug කරලා නැහැ. power එක විතරයි plug කරලා තියෙන්නේ. මොනවත් නැහැ. හරි. ඉතින් දැන් අපි යමු අපේ වැඩේට. ඉතින් දැන් අපි යනවා VNC view එකට. ඉතින් මම මේ මොනවද කියන්නේ? හරි. guys, මේ තියෙන මගේ Raspberry Pi එක. ඒක නම් ගන්න එපා. මම මේ size එකටම තියාගන්න. ඉතින් ඔය තියෙන මගේ Raspberry Pi එක. අපිට පුළුවන් මෙතන මෙන්න මේ ප්‍රෝග්‍රෑම් කියන කැටගරි එකට ගිහිල්ලා අපිට ඕන මේවා සිලෙක්ට් කරගන්න. මම මේවා ගැන ටියුටෝරියල් දෙන්නම ගේන්න හිතන් ඉන්නවා. මට මේ Tony ID එක ඕපන් කරගන්න පුළුවන්. එතකොට මේ විදිහට ඕපන් වෙනවා. ඉතින් ඕපන් කරගෙන අපිට new එකක් ගන්න පුළුවන්. නැත්නම් මේක සේව් කරගන්න පුළුවන්. සේව් කරගෙන පොඩ් කරන්න පුළුවන්. ඉතින් නැත්නම් ඔයගොල්ලන්ට යූස් කරන්න පුළුවන් ඔයගොල්ලන්ගේ ස්ක්‍රීන් එක ප්ලග් කරලා එතකොට सामान्य ඔයගොල්ලන්ට පේනදී මේක ටයිප් කරලා ස්පීඩ් පොඩි වෙලාවක සමහරවිට ඩිලේ එකක් එනවා. ඉතින් ඒ ඩිලේ එක නවත්ත ගන්න පුළුවන් ඔයගොල්ලන්ට HDMI port එකකින් ප්ලග් කරගත්තාම ලේසි. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් ටච් ස්ක්‍රීන් එකක් ගන්න.
එහෙම නැත්නම් 10000කට වගේ තියෙනවා සාමාන්‍ය ලැප්ටොප් තරම් නෙමෙයි ඊට වඩා ටිකක් පොඩි ස්ක්‍රීන් එක. ඉතින් ඔයගොල්ලන්ට ඒක යූස් කරලා පුළුවන් මේව කරන්න. එතකොට data transfer වෙන මේක ස්පීඩ් එක ඔයගොල්ලන්ට රියල් ටයිම් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ බ්ලූටූත් වගේ වයින් ට්‍රාන්ස්ෆර් වෙන හින්දා සමහරවිට පොඩි වෙලාවක් යන එක තියෙනවා. ඉතින් මේමනේ ප්‍රෝග්‍රෑමින් කරන එකට ඒක නෙමෙයිනේ වැදගත්. මේක එඩිටින් වගේ කරන එකට නම් හොඳයි. මේ ස්ක්‍රීන් ගන්න එක කොහොමද මේ එඩිටින් කරන්නේ නැහැ. හැබැයි මෙන්න මේ ප්‍රෝග්‍රෑමින් කරන කෙනෙක්ට මම හිතනවා මේ සොලියුෂන් එක ලොකු දෙයක් කියලා. මොකද අපි එතකොට වෙනම කීබෝඩ් ගා ඉන්න ඕනේ නැහැ. මේකෙම කරන් යන්න පුළුවන්. පෝටබල් විදිහට හදා ගන්න ඕන නම් අපිට වෙනම සීන් එකක් තියෙනවා ලැප් එකක් විදිහට හදාගන්න. ඒක මම try කරනවා. ඉතින් මම මේ VNC viewer ගැන ඉස්සරහට ඔයගොල්ලන්ට කරන විදිහ අරන් ඉන්න. එහෙනම් ඉතින් සුබ දවසක්. ඔක තමයි වීඩියෝ එක. bye bye raspberry pi. ඉතින් මම හිතනවා මේ විදිහට කියලා දෙන්න හොඳයි කියලා. ඉතින් මගේ ඇත්තටම කැමරා තිබ්බට කැමරා නැහැ. ෆෝන් එකේ කැමරාවෙන් රෙකෝඩ් කරන්නේ. ඒකේ රෙකෝඩ් කරන ඒවා හරියට වැඩ නැහැ. ඉතින් මම හිතුවා ස්ක්‍රීන් එකෙන් වැඩ අරන් යන්න. ඉතින් අනිවාර්යෙන් සපෝට් එකක් දෙන්න. මෙච්චර මාන්සින් ඉන්න සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. අනිවාර්යෙන් Twitter එකේ ඉන්නවා, Instagram ඉන්නවා, Facebook ඉන්නවා. ඔයගොල්ලෝ කැමති ගේම් ප්‍රශ්න තියෙනවා නම් අහන්න. අපේ වෙබ්සයිට් එකෙන් කැමති දේවල් දැනගන්න පුළුවන්. ඒකෙන් රිප්ලයි කරලා ඔයගොල්ලන්ට ප්‍රශ්න අහන්න පුළුවන්. කැමති දෙයක්. එහෙනම් ඉතින් අද යනවා මම එන්ජේ නවිදු. Goodbye.